ආයුබෝවන් වාසනාවන් සුපිරි ලොතරැයි දිනුමක් ලැබීමේ වාසනාවන්තයින් දැනගැනීම සඳහා මේ ලග්න 12 හිමි අයගේ ලග්න වල කොයි ආකාරයේ ග්‍රහ පිහිටීම් තිබිය යුතුද සුපිරි දිනුමක් සඳහා කියන මාතෘකාව යටතේ පළවෙනි කොටස වීඩියෝව මම ඉදිරිපත් කරා. එහි සඳහන් වුණේ මේෂ, වෘෂභ, මිථුන, කටක යන ලග්න හිමියන් උදෙසා එම වීඩියෝයේ ඉතිරි කොටස මේ දෙවෙනි කොටස මගින් මම බලාපොරොත්තු වෙනවා ඉතිරි ලග්නවල කොයි ආකාරයේ ග්‍රහයන් පිහිටියොත් නැත්තම් සුපිරි දිනුමක් සුපිරි ලොතරැයි දිනුමක් ලැබීම සඳහා කොයි ආකාරයේ කුමන ආකාරයේ ග්‍රහ පිහිටීමක්ද තිබිය යුත්තේ කියන දේ පැහැදිලිව ඉදිරිපත් කිරීමට. පළමුවෙන්ම අපි බලමු මෙහිදී සිංහ ලග්න හිමියන්ට. සිංහ ලග්න හිමි ඔබගේ උත්පත්ති කේන්ද්‍රයේ පස්වෙනි භාවයේ ගුරු හඳුන්වන ගු අකුර 11 හෝ දෙවැන්නේ 11 වැන්නේ හෝ දෙවැන්නේ බුධ හඳුන්වන බු අකුර තුන්වැනි භාවයේ ශනි හඳුන්වන ෂ අකුර ලග්න භාවයේ පළවෙනි භාවයේ රවි හඳුන්වන ර යන්න පිහිටා ඇත්නම් ඔබට බොහෝ විට ලොතරැයි දිනුම් වාසනා හිමිවීමේ භාග්‍යය උරුම වෙනවා. ඒ වගේම ඔබ බුධ මහ දසා අතුරු දසා ගත කරන අයෙක් නම්, ඔබ ගුරු මහ දසා අන්තර් දසා ගත කරන අයෙක් නම් ඔබට ලොතරැයි දිනුම් ලැබීමේ භාග්‍යය හිමි වෙනවා. ඒ ඒ සුබ ග්‍රහයන්ගේ ග්‍රහ දසාවක් ඔබගේ ජීවිත කාලය ඇතුළත ගත කිරීමට අවස්ථාව ලැබෙනවා නම්. එසේම ඔබ ලොතරැයි පතක් මිලදී ගන්නා විට ඔබට සුබ වන දවස් වෙනුවෙන් ඔබ ලොතරැයි පත ගත යුතු වන්නේ බදාදා, සිකුරාදා, ඉරිදා දිනයන්හි ඔබ ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. එසේම මම ඔබගේ ජය අංක කියන්නම්. ඔබ මිලදී ගත යුතු වන්නේ මෙන්න මේ අංක ඇතුළත් කෙසේ හෝ ඇතුළත් වන ලොතරැයි පත් විය යුතුයි සුපිරි දිනුමක් උදෙසා. ඔබ උපන්නේ කුමන මාසයක හෝ පළවෙනිදා, 10 වෙනිදා, 19 වෙනිදා, 28 වෙනිදා යන දිනයක නම් ඔබගේ ජය අංක වන්නේ 1 4 2 7 යන අංක. ඒ අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ උපන්නේ 2 11 20 29 යන දිනයන්හිදී නම් ඔබ ගේ ජය අංක වන්නේ 2 4 1 7 යන අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයි පතක් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබගේ උපන්දිනය 3 වෙනිදා, 12 වෙනිදා, 21 වෙනිදා, 30 වෙනිදා වැනි දවසක නම් ඔබගේ ජය අංක වන්නේ 3 6 9. ඒ අංක ඇතුළත් ලොතරැයි පතක් මිලදී ගැනීමට උනන්දු වන්න. එසේම ඔබ 4, 13, 22, 31 යන දිනයන්හි උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 4, 7, 1 සහ 2 යන අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබගේ උපන්දිනය 5 වෙනිදා, 14 වෙනිදා, 23 වෙනිදා යන දිනයක යෙදී ඇත්නම් ඔබගේ ජය අංක වනුයේ 5 සහ අනිකුත් සියලුම අංක. ඔබ වැඩි වශයෙන් 5 වෙනි අංකය 5 අංකය ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. 6 වෙනිදා, 15 වෙනිදා, 24 වෙනිදා යන දිනයන්හි උපත ලබා ඇති අයෙක් සිංහ ලග්න හිමියෙක් නම් ඔබගේ ජය අංක වන්නේ 3, 6, 9 එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. 7 වෙනිදා, 16 වෙනිදා, 25 වෙනිදා උපත ලැබූ අයෙක් නම් 1, 7, 2, 4 යන අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඒ වගේම ඔබ 8 වෙනිදා, 17 වෙනිදා, 26 වෙනිදා උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 4 සහ 8 එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 9 වෙනිදා, 18 වෙනිදා, 27 වෙනිදා උපත ලබා ඇති අයෙක් නම් ඔබගේ ජය අංක වන්නේ 3, 6, 9. ඔබ එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔව්. එහෙමනම් සිංහ ලග්න හිමියන් වෙනුවෙන් ලොතරැයි සුපිරි ලොතරැයි වාසනා දිනුමක් සඳහා පිහිටිය යුතු ග්‍රහ පිහිටීම් ඉදිරිපත් කළා. ඒ වගේම ඔබට එවැනි ග්‍රහ පිහිටීම් තිබෙනවා නම් ඔබට සුබ දිනය කුමක්ද කියලා ඉදිරිපත් කළා. එසේම ඔබට දිනුම් ලබා දෙන ජය අංක මොනවද කියලා ඉදිරිපත් කරා. මෙම කියවීම අනුව ඒ නිවැරදිව වටහාගෙන මිලදී ලොතරැයි පෙත් මිලදී ගැනීමෙන් ඔබට ජයග්‍රහණයක් ලබා ගැනීමට හැකි වෙනවා ඇත. එසේ සුපිරි ජයග්‍රහණයක් ලබා ගැනීමට වාසනාව හිමි වේවා යන ප්‍රාර්ථනාවත් සමග මම සිංහ ලග්න හිමියන්ගේ මෙම කියවීම සමු දෙනවා. ජය වේවා. දැන් අපි බලමු කන්‍යා ලග්න හිමියන් උදෙසා කුමන ග්‍රහ පිහිටීමක් ඔබේ උත්පත්ති කේන්ද්‍රයේ තිබිය යුතුද කියලා සුපිරි ලොතරැයි වාසනාවක් ලබා ගැනීම ලැබීම උදෙසා. ඔබගේ වේලපත් කිරේ අරන් බලන්න පළවෙනි භාවයේ ලග්න භාවයේ බුධ හඳුන්වන බු අකුර තිබෙනවද කියලා. එසේම දෙවැන්නේ සිකුරු හඳුන්වන ශු අකුර තිබෙනවද කියලා. ඒ වගේම පස්වැන්නේ ශනි හඳුන්වන ශ අකුර තිබෙනවද කියලා. නැත්තම් කුජ හඳුන්වන කු අකුර තිබෙනවද කියලා. ඒ වගේම අටවැන්නේ කුජ හඳුන්වන කු අකුර තිබෙනවද කියලා. ඒ වගේම 11 වැන්නේ සඳු හඳුන්වන ච යන්න හෝ එහෙම නැත්නම් ගුරු හඳුන්වන ගු අකුර පිහිටලා තිබෙනවද කියලා හොඳින් බලන්න. ඔබට ලොතරැයි දිනුම්. වාසනාවක් හිමිවීමට නම් ඔබගේ සුභ ග්‍රහයන් ඔබට සුභ ග්‍රහයන්ගේ දසාවක්ද විය යුතුයි. එවැනි දසාවක තමයි ඔබට ජයග්‍රහණයක් හිමිවන්නේ. එනම් එවැනි දසා වන්නේ බුධ දසාව, අතුරු දසාව, සිකුරු මහ දසාව සහ එහි අතුරු දසා, කුජ මහ දසා සහ එවැනි අතුරු දසා. මෙන්න මේ දසාවන් ගත කරන කන්‍යා ලග්න හිමියන්ට බොහෝ විට සුපිරි ලොතරැයි දිනුමක් ලැබීමට වාසනාව ලියවිලා තිබෙනවා ජ්‍යොතිෂ සිද්ධාන්ත අනුව. ඒ වගේම ඔබට සුභ දිනයන් නියම කරලා තිබෙනවා. එම දිනයන් වන්නේ සඳුදා, බදාදා සහ සිකුරාදා යන දිනයන්. ඒ වගේම අංක විද්‍යාව අනුව ඔබගේ උපන් දිනය අනුව ජය අංකයක් තියෙනවා. ඒ ජය අංක මම දැන් ඉදිරිපත් කරන්නම්. ඔබ කිනම් මාසයක හෝ 1 10 19 28 යන දිනවල උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 1 4 2 7 යන අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 2 11 20 29 යන දිනයන් උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 2 4 1 7 යන අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 3 වෙනිදා 12 වෙනිදා 21 වෙනිදා 30 වෙනිදා යන දිනයක උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 3 6 9. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 4 13 22 31 යන දිනයක උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 4 7 1 2 යන අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 5 වෙනිදා 14 වෙනිදා 23 වෙනිදා යන දිනයන්හි උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 5 සහ අනිකුත් අංක සියල්ලම 5 අංක විශේෂයි. ඒ අංක වඩ වඩා ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. 6 වෙනිදා 15 වෙනිදා 24 වෙනිදා උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 3 6 9. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 7 වෙනිදා 16 වෙනිදා 25 වෙනිදා යන දිනයන්හි එකක උපත ලබා ඇත්නම් 1 7 2 4 ඔබගේ ජය අංක වනවා. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 8 වෙනිදා 17 වෙනිදා 26 වෙනිදා යන දිනයක උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 4 සහ 8. එම අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 9 වෙනිදා 18 වෙනිදා 27 වෙනිදා උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 3 6 9. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. එහෙමනම් කන්‍යා ලග්න හිමියන් වෙනුවෙන් ඔබගේ වේලපත් කඩේ කොයි කිනම් ආකාරයක ග්‍රහයන් පිහිටා තිබුණොත් ඔබට සුපිරි වාසනා ලොතරැයියක් ලැබේවිද කියන දැනුවත් කිරීම සහ ඔබගේ සුබ දසාව කුමක්ද, එවැනි දසාවක් ඔබ ගත කරන්නේද යන්න දැන ගැනීම ඉදිරිපත් කිරීම හා ඔබට සුබ වන දිනය, ඒ වගේම ඔබගේ ජය අංක ඇතුළත් ලොතරැයි පැත් සොයා ගැනීමේ දැනුවත් කිරීම මම මේ මොහොතේ ඉදිරිපත් කරා.. මෙවැනි ක්‍රම අනුගමනය කරමින් ඔබට හිමි ඒ වාසනාව උරගා බලන්න කියලා මම ඔබට යෝජනා කරමින් ජය වේවා කියමින් නිහඬ වෙනවා. ජය වේවා. දැන් අපි බලමු තුලා ලග්න හිමි ඔබගේ උත්පත්ති කේන්ද්‍රයේ කුමන ආකාරයේ ග්‍රහයන් පිහිටා තිබිය යුතුද කියලා හදිසි ධන ලාභ විශේෂයෙන් සුපිරි ලොතරැයි දිනුමක් ලබා ගැනීම වාසනාව හිමිවීම සඳහා. තුලා ලග්න හිමි ඔබගේ උත්පත්ති කේන්ද්‍රය වේලපත්කඩේ අරන් බලන්න. පළවැන්නේ හෝ අටවැන්නේ සිකුරු හඳුන්වන සු අකුර තිබේද කියලා, දෙවැන්නේ කුජ හඳුන්වන කු අකුර තිබේද කියලා, පස්වැන්නේ ශනි හඳුන්වන ශ අකුර තිබේද කියලා, දහවැන්නේ ගුරු හඳුන්වන ගු යන්න තිබේද කියලා, 11 වැන්නේ රවි හඳුන්වන ර යන්න තිබේද කියලා විමසිලිමත්ව බලන්න. එවන් ග්‍රහ රටාවක් ඔබගේ කේන්ද්‍රයේ සටහන් කර ඇත්නම් ඔබට සුපිරි ලොතරැයි වාසනාවක් ලැබීමේ භාග්‍යයක් උරුම වී තිබෙනවා. නමුත් මේ භාග්‍ය හිමිවීම සඳහා ඔබට සුබ දසාවක් ඔබගේ ජීවිත කාලය තුළ ලැබී තිබෙන්න ඕනේ. ඔබ ගත කරන දසාව සුබ දසාවක් වෙන්න ඕනේ. එතකොට ඔබට සුබ වන්නේ සිකුරු මහ දසා අන්තර්දසා කාලය, ශනි මහ දසා අන්තර්දසා කාලය, මෙවන් කාලවල ඔබට ලොතරැයි දිනුම් හදිසි වාසනා ලැබීමේ භාග්‍ය උත්පත්තියෙන්ම හිමි වී තිබෙනවා. එතකොට ඔබ ඒ වගේම ලොතරැයිපත් මිලදී ගත යුතු සුබ දිනයන් තියෙනවා. ඔබට සුබ දිනයන් වන්නේ බ්‍රහස්පතින්දා, සිකුරාදා සහ ඉරිදා යන දිනයන් බව මතක තබා ගන්න. ඒ වගේම අංක විද්‍යාව අනුව ඔබගේ උපන් දිනයේ ඇති දවස අනුව ඔබට හිමි වන ජය අංක තිබෙනවා. මෙන්න මේ ආකාරයේ එය සොයා දැනගත යුතුයි. ඔබ කිනම් මාසයක හෝ 1 10 19 28 යන දිනයන් උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 1 4 2 7. මෙම අංක ඇතුළත් ලොතරැයිපත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ දෙවෙනිදා, 11 වෙනිදා, 20 වෙනිදා, 29 වෙනිදා උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක 2 4 1 7 වනවා. එවැනි අංක ඇතුළත් ලොතරැයිපත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 3 වෙනිදා, 12 වෙනිදා, 21 වෙනිදා, 30 වෙනිදා උපත ලබා ඇති අයෙක් නම් ඔබගේ ජය අංක වන්නේ 3 6 9. එවැනි අංක ඇතුළත් ලොතරැයිපත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 4 13 22 31 යන දිනයන් උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 4 7 1 2 යන අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයිපත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 5 14 23 යන දිනයන්හි උපත ලබා ඇති අයෙක් නම් ඔබගේ ජය අංකය වන්නේ 5 සහ අනිකුත් සියලු අංක. ඔබ වඩ වඩාත් 5 අංකය ඇති ලොතරැයිපත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 6 වෙනිදා, 15 වෙනිදා, 24 වෙනිදා වැනි දිනක උපත ලබා ඇත්නම්. ඔබගේ ජය අංක වන්නේ 3 6 9. එවැනි අංක ඇතුළත් ලොතරැයි පැත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 7 වෙනිදා 16 වෙනිදා 25 වෙනිදා යන දිනයන් උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 1 7 2 4 යන අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 8 වෙනිදා 17 වෙනිදා 26 වෙනිදා උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 4 සහ 8. එම අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 9 වෙනිදා 18 වෙනිදා 27 වෙනිදා යන දිනයන්හි උපත ලබා ඇති අයෙක් නම් ඔබගේ ජය අංක වන්නේ 3 6 9. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. හොඳයි, එහෙමනම් සමාන තුලා ලග්න හිමියන් උදෙසා ඔබගේ උත්පත්ති කේන්ද්‍රයේ කිනම් ආකාරයේ ග්‍රහයන් පිහිටා සිටීමෙන් ඔබට සුපිරි ලොතරැයි දිනුමක් ලැබේවිද කියලා හඳුන්වා දීමක් කළා. ඒ වගේම ඔබට හිමි සුබ දසාව ගැන හැඳින්වීමක් කරා. ඒ වගේම ඔබට හිමි සුබ දවස සහ ඔබගේ ජය අංක ගැන ඔබ දැනුවත් කිරීමක් කරා. මේ දැනුවත් කිරීම ප්‍රයෝජනයට අරගෙන ලොතරැයි පත් මිලදී ගැනීමෙන් ඔබට සුපිරි ලොතරැයි වාසනාවක් ලැබේවා කියලා හිත සිතින් ප්‍රාර්ථනා කරමින් මම නිහඬ වෙනවා. ජය වේවා. දැන් අපි බලමු වෘශ්චික ලග්න හිමි ඔබ උදෙසා සුපිරි වාසනාවක් ලොතරැයි දිනුමක් ලැබීමේ භාග්‍ය හිමි ග්‍රහ රටාව ඔබගේ වේලපත්කඩේ ඇතුළත් වෙලා තිබෙනවද කියලා විමසිලිමත් වෙමු. ඔබගේ උත්පත්ති කේන්ද්‍රය අතට අරන් බලන්න. ඔබගේ පළවෙනි භාවයේ එහෙම නැත්නම් ඔබගේ හයවෙනි භාවයේ කුජ හඳුන්වන කු අකුර තිබේද කියලා බලන්න. ඒ වගේම අටවෙනි භාවයේ බුධ හඳුන්වන බු යන්න තිබේද බලන්න. පස්වෙනි භාවයේ හෝ එහෙම නැත්නම් නවවෙනි භාවයේ ගුරු හඳුන්වන ගු අකුර තිබේද බලන්න. එවන් ආකාරයේ ග්‍රහ පිහිටීමක් ඔබගේ උත්පත්ති කේන්ද්‍රයේ සටහන් වෙලා ඇත්නම් ඔබ උපතින්ම ලොතරැයි දිනුම් හදිසි ධන ලාභ ලැබීමේ වාසනාවන්ත භාග්‍යයට උරුමකම් කියන පුද්ගලයෙක් වෙනවා. විශේෂයෙන් ඔබ ගත කරන දසාව බුධ දසා අන්තර් දසාවක්, ගුරු දසා අන්තර් දසාවක් විය යුතුයි. මේ හදිසි ලොතරැයි සුපිරි ලොතරැයි දිනුමක් ලැබීම සඳහා ඔබ ගුරු දසාවක් නැත්නම් බුධ දසාවක් ඔබගේ ජීවිත කාලය තුළ ලැබිය යුතුයි. එම දසාවක ඔබට ලොතරැයි දිනුමක් හිමි වීමේ භාග්‍ය ලැබී තිබෙනවා. ඒ වගේම ඔබට සුබ දිනයන් තියෙනවා. ඔබ ලොතරැයි පළක් මිලදී ගත යුත්තේ අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා යන දිනවල. ඒ වගේම අංක විද්‍යාව අනුව ඔබට සුබ ඔබට ජය ගෙන දෙන අංක තියෙනවා. ඒ අංක මම ඉදිරිපත් කරන්නම්. ඔබ කිනම් මාසයක හෝ පළවෙනිදා, 10 වෙනිදා, 19 වෙනිදා, 28 වෙනිදා යන දිනයන්හි එකක උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 1 4 2 7 යන අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයිපත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ දෙවෙනිදා, 11 වෙනිදා, 20 වෙනිදා, 29 වෙනිදා යන දිනයක උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 2 4 1 7 යන අංක. එවන් අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 3 වෙනිදා, 12 වෙනිදා, 21 වෙනිදා, 30 වෙනිදා යන දිනයන්හි උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 3, 6, 9 යන අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 4, 13, 22, 31 යන දිනයන්හි උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 4, 7, 1, 2 යන ජය අංක. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 5, 14, 23 යන දිනයන්හි උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 5 සහ අනිකුත් සියලුම අංක. නමුත් ඔබ පහේ අංකය වැඩි වනත් ඇති ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. එසේම ඔබ 6 වෙනිදා, 15 වෙනිදා, 24 වෙනිදා යන දිනයක උපත ලබා ඇත්නම් ඔබගේ ජය අංක වන්නේ 3, 6, 9. එවැනි අංක ඇති ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 7 වෙනිදා, 16 වෙනිදා, 25 වෙනිදා උපත ලබා ඇති අයෙක් නම් ඔබගේ ජය අංක වන්නේ 1, 7, 2, 4. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 8 වෙනිදා, 17 වෙනිදා, 26 වෙනිදා උපත ලබා ඇති අයෙක් නම් ඔබගේ ජය අංක වන්නේ 4 සහ 8. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. ඔබ 9 වෙනිදා, 18 වෙනිදා, 27 වෙනිදා උපත ලබා ඇති අයෙක් නම් ඔබගේ ජය අංක වන්නේ 3, 6, 9. එවැනි අංක ඇතුළත් ලොතරැයි පත් මිලදී ගැනීමට උනන්දු වන්න. හොඳයි, එහෙමනම් මම වෘශ්චික ලග්න හිමි ඔබ වෙනුවෙන් ඔබගේ කේන්ද්‍රයේ පිහිටා තිබිය යුතු ආකාරය, ග්‍රහ රටාව සුපිරි ලොතරැයි දිනුමක් සඳහා ලැබීම සඳහා ඔබගේ වේල පත්කඩේ ග්‍රහයන් පිහිටිය යුතු ආකාරය ගැන දැනුවත් කිරීමක් කළා. ඒ වගේම ඔබට එවැනි දිනුමක් ලැබිය හැකි දසාව ගැන හැඳින්වීමක් කළා. ඒ වගේම ඔබගේ එම දිනුම් ඇදීම උදෙසා ඔබ තව ලොතරැයි පත් තෝරාගත යුතු දිනය හැඳින්වීමක් කළා. ඒ වගේම ඔබට හිමි ජය අංක අනුව ඔබ මිලදී ගත යුතු ලොතරැයි පත් වල තිබිය යුතු අංක සම්බන්ධයෙන් හැඳින්වීමක් කළා. මේ සම්බන්ධව පැහැදිලිව තේරුම් අරගෙන ඒ ක්‍රම උපයෝගී කරගෙන ලොතරැයි දිනුමක් උරගා බැලීමට ඔබට භාග්‍ය හිමි වේවා කියලා ප්‍රාර්ථනා කරමින් මම නිහඬ වෙනවා. ජය වේවා..